සුබ දවසක් කියලා ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා මధు ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කේක් එකක් සිම්පල් ඩෙකොරේටින් විදිහට අයිසිං කරන විදිහ. සරල විදිහට තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු අපි අද මේ අයිසිං කේක් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේකේ මුලින් ඉඳන්ම ඔයාලට කියලා දෙනවා කොහොමද සෑන්ඩ්විච් කරන තැනින් ඉඳන්ම මම මේක ඔයාලට කියලා දෙනවා. ඉතින් බලමු අපි මේ කේක් එක කොහොමද හදාගන්නේ කියලා. ඔන්න ඉතින් දැන් අපේ කේක් දෙකම හොඳින් නිවිලා තියෙන්නේ. ඉතින් මම කේක් දෙක නිවෙන අතරේ බටර් අයිසිං ටික හදාගත්තා. ඔයාලට පුළුවන් ස්පැචුලා එක පාවිච්චි කරලා මේ විදිහට බටර් එක හදන්න. බටර් එක මම මේක ටිකක් ඝනයට හදාගෙන තියෙනවා. ඒ කියන්නේ බටර් ග්‍රෑම් 80ක් දාලා ඒකට අයිසිං sugar ග්‍රෑම් 260ක් විතර දාලා තමයි මම මෙතන මේක හදාගෙන තියෙන්නේ. ඉතින් මම දැන් තව භාජනයක් ගන්නවා. භාජනයක් අරගෙන මේකෙන් කොටසක් දා ගන්නවා. ඒකට මම තව බටර් මේ විදිහට චුට්ටක් දාලා අපිට අවශ්‍ය ගානට මේක ආයෙ කවලම් කරගන්නවා. ඉතින් අපේ දැන් අයිසිං ටික හරි. දැන් මේක ගොඩක් ගාන නැහැ. කියන්නේ අපිට ගාන ලේසි. ඉතින් මම මේ වගේ බෝඩ් එකක් අරගත්තා. මේකෙන් මේ විදිහට අපි හදාගත්ත අයිසිං ටිකක් තියලා පරිස්සමට කේක් එක අරන් මේ විදිහට තියන්න ඕන. ඊළඟට මේ තියෙන sugar syrup එක එහෙමත් නැත්නම් මේකට කියනවා simple syrup කියලා. මේක දාමම අපේ කේක් එක ගොඩක් රසයි. ඒ වගේම අපි මේ අයිසිං ටික දාගන්නත් අපිට ගොඩක් ලේසි වෙනවා මේකෙන්. ඔයාලට පුළුවන් අපේ මේ sugar syrup එක දාන්න බ්‍රෂ් එකක් ඒ වගේම ස්ප්‍රේ බොටල් එකක් උනත් පාවිච්චි කරන්න. ගොඩක් කට්ටිය කියන දේ තමයි කේක් එක අයිසිං කරනකොට කේක් එකේ කුඩු වෙනවා, කුඩු ඇලෙනවා කියලා. ඉතින් ඒක වළක්ව ගන්න පුළුවන් අපිට මේ විදිහට sugar syrup දැම්මට පස්සේ. මේ කේක් එකට හොඳට sugar syrup දාන්න. ෆ්‍රිජ් එකට දැම්මත් ඔයාගේ කේක් එක හය වෙන්න බලන එක අඩුයි. ෆ්‍රිජ් එක නැති කෙනෙක් වුණත් මේක දැම්මම ගොඩක් රසයි. දැන් මම මේකට අපේ බටර් අයිසිං ටික දාගන්නවා. මේ විදිහට ඊළඟට මම අපේ කොළ පාට කේක් එකත් මේ විදිහට තියා ගන්නවා. ඉතින් මම අපේ ඉතිරි අයිසිං ටිකට විදිහට තම් පාට වර්ණක ටිකක් දා ගන්නවා. ඒකටම කොළ පාට වර්ණක බිංදු දෙක තුනක් මේ විදිහට එකතු කරගන්නවා. අපි මේක හොඳට මේ විදිහට කවලම් කරගමු. ඉතින් මම ආයෙත් මේකේ මේ උඩත් කලින් වගේම sugar syrup එක දාගන්නවා. අපි මේ හදාගත්ත අයිසිං ටික මේකට දාගන්නවා. මේක වටේටත් අපේ අයිසිං ටික දාගන්න ඕන.
මම ආයෙත් අර අපි කලින් හදපු බටර් අයිසින් එකේ අයිසින් ටිකක් මේකට දාගත්තා. ඒකට මම රතු පාට වර්ණක බිංදු 2 3ක් දැන් දැම්මා. මම දැන් ඒක මේ විදිහට කවලම් කරගන්නවා. ඒකට මම කොචිනිල් රෙඩ් කොචිනිල් රතු බිංදු 2 3ක් දාගන්න. මේ විදිහට හොඳින් කවලම් කරගන්නවා. මේ හදාගත්ත අයිසින් එක මම මේ විදිහට කප් එකක් බෑග් එකකට දාගෙන තියෙනවා. ඒකට මම දැන් දාගන්නවා. මේ තියෙන රෝසමාල් හදන්න පාවිච්චි කරන නොසල් එක මං ගාව තියෙන ඒ වගේ නම් අංක නැහැ. සාමාන්‍යයෙන් මේ මල හදන්න පාවිච්චි කරන්න පුළුවන් ඔයාලට 103 ඒ වගේම 104 නොසල් එකක් මම ඒක දාගන්නවා මගේ මේ රෝස් පාට් එකට. ඒ වගේම මේකේ ඇත්තටම අංකයක් නැහැ. ඉතින් මේක මමත් ගොඩක් වෙලාවට බලුවා. එතකොට එනවා සමහර වෙලාවට 90 ගණන් එනවා අංක. ඉතින් ඇත්තටම ඔයාලට පේනවා ඇති මේ නසල් එක ටිකක් අමුතුයි. මෙතන පොඩ්ඩක් දෙමිච්ච ස්වභාවයක් තියෙනවා. ඉතින් මම ඒක මේ කහ පාට එකට දාගන්නවා. මම මේ කහ පාට හදාගත්තේ එග් යෙලෝ කලරින් ටිකක් දාලා. මම මේ වගේ පොඩි නසල් එකක් අරන් තියෙනවා. කප්ල එකකට හයි කරලා ඒක වටේට තමයි මම අපේ මේ කපාට අයිසින් ටික කරන් යන්නේ. ඊළඟට මම අනිත් පැත්තට ඊළඟට මම මේ විදිහට කතුර අරගෙන කතුරෙන් මල වින් කරගන්නවා. වින් කරලා මෙතනින් අයිසින් ටිකක් තියාගත්තා. ඊට උඩින් අපේ මේ මල තියාගන්නවා. ඊළඟට මම මේ විදිහටම අපේ මේ රෝස පාට් නොත් හදාගන්නවා. ඊළඟට මම දැම්මා මෙන්න මේ නොසල් එක. ඊළඟට මම කහ පාට එකටත් ඒ වගේම නොසල් එකක් දාගත්තා. මේකේ මේ පැත්තට තියෙන්නේ නමුත් මේකේ තියෙන්නේ අනිත් පැත්තට. ඒක නිසා අපි කලින් ඉදින්නේ මල දා ගන්න ඕන. අනිත් පැත්තට අපි මල දා ගන්න ඕන. දැන් ඔයාලට රෝස පාට එකේ මල දාගත්තේ මේ අතට. නමුත් මේ මල දානකොට මේ මල දාන්න ඕන. දැන් මම කරා වගේ අනිත් පැත්තට රෝස පාට එකේ කියන්නේ මේ විදිහට තියෙන එක අපි දා ගන්න ඕන. මෙන්න මේ විදිහට. නමුත් මේ කහ පාට එක මෙන්න මේ නොසල් එකේ විදිහට අපි දා ගන්න ඕන. මෙන්න මේ හැඩයට. ඔයාලට පේනවනේ මේ විදිහට දාගත්තොත් ඒකේ මල එන්නේ නැහැ. ඒක නිසා අපි ඒක අනිත් අතට තමයි දා ගන්න ඕන. මම අන්තිම අයිසින් ටිකට මේ විදිහට ඇපල් ග්‍රීන් කලරින් එක දාගත්තා. ඒ වගේම මම පයිපින් බෑග් එක මෙන්න මේ විදිහට V හැඩයට කපා ගත්තා. දැන් මම ඒකෙන් තමයි කොළ දාන්නේ. අපි මේ විදිහට පයිපින් බෑග් එක කපා ගත්තට පස්සේ අපිට නොසල් එකක් නැතු වුණත් මේ විදිහට කොළ දා ගන්න පුළුවන්. මම තව පයිපින් බෑග් එක මෙතන අග්ගිස්සේ ඉතාමත් චූටියට කපාගෙන තියෙනවා. ඒකට අපි දැන් අපි කලින් කොළ දාගත්ත පයිපින් බෑග් එක මේකට එකතු දාගෙන
ඔයාලට පුළුවන් ඔයාලා කැමති හැඩයකට මේක මේ විදිහට දාගන්න. මේක මේ විදිහට තද කරගෙන එනකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ලස්සනට එනවා. ඊළඟට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ නොසල් එක. අපි සාමාන්‍යයෙන් අකුරු ලියන්න පාවිච්චි කරන එක. ඉතින් මේ තියෙන්නේ අද අපි සරසගත්ත අපේ කේක් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හරිම ලස්සනයි. ඉතින් ඇත්තටම මමත් දැම්මේ සිම්පල් ඩෙකරේෂන් එකක් වුණාට මේ කේක් එක ගොඩක් ලස්සනයි. ඉතින් ඔයාලා ගෙදර මේක හදලා බලන්න. ගෙදර කට්ටිය ගොඩක් සතුටු වේවි. ඒ වගේම කේක් එක මේ විදිහට හදලා ඉවරනාට පස්සේ ඔයාලට උනත් ගොඩාක් සතුටක් දැනෙවි. වෙලාව නම් කියන්නේ මේකට පුරුදු වුණාට පස්සේ වැඩි වෙලාවක් යන්නේ නැහැ. පුරුදු වෙන කාරණා ටිකක් වෙලාව යනවා. නමුත් මේක පුරුදු වුණාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් ගොඩක් ලේසි. ඉතින් ඒක නිසා ඔයාලත් මේක පොඩ්ඩක් හදලා පුරුදු වෙන්න. ඇත්තටම ගොඩක් අමාරු දෙයක් නෙවෙයි පුරුදු වුණාම හරිම ලේසි මේක කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් මම ඉදිරියට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා ෂෙයා කරන්න තවත් කෙනෙක්ට බලන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් පල්ලෙහායින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන් පහළ තියෙන subscribe button එක click කරලා ඒ අසලම තියෙන ඒ ළඟින්ම තියෙන bell icon එකත් press කරලා තියාගන්න. එතකොට අපි අලුත්ම වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් එනවා. ඒ ගැන ඉතින් මේ වගේ තවත් ලස්සන රසවත් වීඩියෝ එකකින් මම ආයෙ හම්බ වෙන්නම් ඔයාලට සුබ දවසක්. ආයෙත් කියනවා කේක් එකක් හදලා මේ විදිහට ඩෙකරේට් කරලා බලන්න. පුදුම සතුටක් දැනේ ඔයාටත්. ඒ වගේම ගොඩක් වෙනසක් දැනේ. කඩෙන් ගත්තද කියලා කට්ටිය අහයි. නිසා අනිවාර්යෙන් මේක හදලා බලන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.